ඔයා නිතරම යනවා කොහමද කඩේකට පාන් ගන්න. වෙන මොකුත් බඩු නැතත් පාන් ගන්න යනවනේ. ඉතින් ඒ වගේ ලස්සන කතාවක් ගෙනල්ලා තියෙන්නේ බලන්න කොහොමද කියලා. ඒ වගේම කතාව මැද්දේදී මම කියලා දෙන වාක්‍ය වලින් පොඩි ප්‍රශ්නයක් අහනවා මම වීඩියෝ එක ඉවර වෙද්දී. ඉතින් ඒකට සූදානම් වෙලා ඉන්න. තාමත් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. කොළඹ ජීවත් වෙන ඕනම කෙනෙක්ගෙන් ඔයා නිකමට ගිහිලා ප්‍රශ්නයක් අහුවොත් ඔයා වැඩිපුරම කන්න කැමති මොනවද කියලා ඇහුවොත් කියන්නේ මොනවද? පාන්. පාන් කියලා තමයි කියන්නේ. ඒ තරමට හරි ජනප්‍රියයි කොළඹ නගර අවට කොළඹ ගොඩක් නගරබද කොළඹ විතරනේ නගරබද අය ගොඩක්ම කැමති. මොකද මේ ෂණික ආහාරනේ. උය බත් උය ඉන්න ඕන නෑ. කෙලින්ම කඩේට ගියා පාන් ගෙඩියක් අරගෙන ආවා. මොනවා හරි සම්පෝල් සම්බලයක් හරි මොනවා හරි එහෙම නැත්නම් බටපෙත්ත මාජරින් ටිකක් ගෑවා. එහෙම හදාගෙන කන්න පුළුවන් නේ. ටෝස්ට් කරගෙන කන්න පුළුවන්. ඒක නිසා හරි ඊසි කෑමක් නිසා ඒගොල්ලෝ නිතරම කන්නේ පාන්. ඉතින් ඔයාලත් බඩගිනි වෙලා කන්න ඕන නිසා යනවා කඩේට ගිහලා මුදලාලින් අහනවා have you got bread? have you got bread? bread කියලා කියන්නේ පාන් තියෙනවද? have you got bread? කවදාවත් breads කියලා එස් අකුරක් එකතු කරලා මේක බහුවචන වෙන්නේ නැහැ. පාන් එක ගෙඩියත් පාන් ගොඩකුත් බ්‍රෙඩ්ම තමයි. have you got bread? පාන් තියෙනවද? කන වෙලාවට අපි කියන්නේ පාන් ගෙඩියක් කන්න කියලා නෙමෙයිනේ. පාන් පෙත්තක් කන්න. පාන් පෙත්තක් කන්න කියන්නේ have a slice of bread. have a slice of bread කියලා තමයි කියන්නේ පාන් පෙත්තක් කන්න කියන එකට. ලාලින් ඇහුවට පස්සේ පාන් තියෙනවද කියලා ඊට පස්සේ කියනවා ඔව් අපි ළඟ තියෙනවා. yes we have. yes we have. have ආදේශ කරලා තමයි ප්‍රශ්නේ ඇහුවේ. have you got bread කියලානේ අහන්නේ. ඊට පස්සේ අපි උත්තරේ දෙන්නත් ඕන have ආදේශ කරලා yes we have. have you got bread? yes we have. ආදේ ප්‍රෙෂ් කියලා අහනවා. ආදේ ප්‍රෙෂ් කියලා අහනවා කඩේට ගිය කෙනා. ඔයා කියලා හිතන්නකෝ කඩේට ගිය කෙනා අහනවා ඒවා අලුත් ඒවාද? ආදේ ප්‍රෙෂ්. ඒවා අලුත් ඒවාද? අපි කවුරුත් කැමති නෑනේ පරණ වෙච්ච ඒවා කන්න. ඒක නිසා තමයි අහන්නේ ආදේ ප්‍රෙෂ්. ඒවා අලුත් ඒවාද? ඒවා අලුත් ඒවාද කියලා අහන්නේ ඒක තමයි. මොකද නැත්තේ උණු ඒවා පරණ වුණත් එහෙම තමයි කියන්නේ කඩවලින්. විකුණ ගන්න ඕන නිසා. මොකද නැත්තේ උණු ඒවා. why not hot ones? පාංගෙට කීයක් ඕනේද? පාංගෙට කීයක් ඕනේද? how many loaves of bread? how many loaves of bread? loaves of bread කියන්නේ පාංගෙට කීයක්ද කියන එක. how many loaves of bread? පාංගෙට කීයක්ද? මුදලාලිට විකුණ ගන්න ඕන නිසා තමයි පාංගෙට කීයක්ද කියලා අහන්නේ. සාමාන්‍ය දිනදා ගෙදර පාවිච්චි කරලා යන සාමාන්‍ය පාන් එක ගෙඩියයිනේ අරන් යන්නේ. ගොඩාක් අරන් යන්නේ සාමාන්‍යයෙන් ගම්බද පළාත්වල කුඹුරු වැඩ ඒ වගේ තියෙන වෙලාවල් වලටනේ පාන් ගෙඩි ගොඩක් කරන්නේ. ඉතින් කඩේට ගිය කෙනා පාන් මිලදී ගන්න ඕන කෙනා කියනවා එකක් ඇති. one is enough. one is enough. එකක් ඇති. එකක් ඇති කියලා කිව්වට පස්සේ මුදලාලි මෙන්න ගන්න. මෙන්න ගන්න කියලා දෙනවා. here take. here take. මෙන්න ගන්න. එතනදී පොඩි කාරණාවක් කියන්න ඕන. හේතුව තමයි දැන් අපි කඩේකට ගිහලා බඩුවක් ගන්නවා විශේෂයෙන් ආහාර පාන වගේ දෙයක් ගන්නකොට අපි දැනගන්න ඕන හොඳටම ඒවයි කල්යුකත් වීමේ දින මොනවද? කොහොමද හොඳ තත්ත්වයේ තියෙනවද කියලා බලලා තමයි ගන්න ඕන. නැත්තම් ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. ගොඩක් දුර මම මේ ගැන කියන්නේ ඔයා හරි පරිස්සමට ඒවා ගන්නවා කියලා දන්නවා. මම නමුත් එහෙම නොගන්න කෙනෙක් ඉන්නවනේ. එහෙම කලබලයට කරන කෙනෙක් ඉන්නවනම් තමයි මම මේ කියන්නේ. අනිවාර්යෙන්ම ඔයාලා දැනගන්න ඕන එක්ස්පයරි ඩේට්. එහෙම නැත්තම් කල්යුකත් වීමේ දින බලලා ගන්න. මම කියලා කටගත්තේ නෑනේ. ඒක සුවඳ බලනකොට පාන් ගෙඩිය ගන්න යන කෙනා කියනවා අනේ it smells kerosene. ඒක ලාම් තෙල් ගඳයිනේ. ලාම් තෙල් ගඳයිනේ. ඕකට හේතුව ලාම් තෙල් දාලා නෙමෙයි. ලාම් තෙල් භූමි තෙල් එහෙම නැත්නම් ලාම් තෙල් නැත්නම් භූමි තෙල් තියෙන තැනක ආහාර පාන වගේ දේ සබන් තියෙන තැන්වල ආහාර පාන තියන්න හොඳ නෑ. ඒ වගේ අනන්තවත් සිද්ධ වෙනවා කඩවල වල. ආහාර පාන වෙනම වෙන් කරලා තියන්න ඕන. සබන් ඒ වගේ භූමි තෙල් වගේ වෙන කටයුතු සඳහා ගන්න දේවල් ආහාර වලට අඩංගු නොවන දේවල් වෙනම තැම්පත් කරලා තියන්න ඕන. ඒ වගේ තැනක ඉතින් මේවා ගබඩා කරලා තිබ්බම ඒ වගේ දේවල් නිතරම මේ ඇතුළු වෙනවා ගඳ ඇතුළු වෙනවා මේ පාන් වලට ඕනම කෑම වර්ගයකට. ඉතින් මෙතනත් වෙලා තියෙන දේ භූමි තෙල් එක මිශ්‍ර වෙලා තියෙනවා පාන්. ඒක තමයි ගඳ වෙලා තියෙන්නේ. තෙල් ගඳයි කිව්වට පස්සේ මුදල්ලාලිත් පුදුම වෙලා කියනවා මොකක්? ලාම් තෙල් ගඳයි මොකක්? what? මම කියන්නේ බොරු නම් සුවඳ බලන්න මුදලාලි. smell it and see. smell it and see. සුවඳ බලනවා කියන්නේ smell. මුදලාලි ඊට පස්සේ ආයි කියනවා එහෙනම් මේක try කරලා බලන්න. එහෙනම් මේක බලන්නකො මේ පාන් ගෙඩිය බලන්නකො. then try this one. ඒ කොහොම වුණත් ඔයාලට දැන් එකපාරක් ලාම් තෙල් ගඳ දැල්ලන්න තියෙන ඊට පස්සේ අපිට විශ්වාසයක් නැහැ.
එහෙම තමයි සාමාන්‍ය. ඒක තමයි කරන දේ හරියට නොකර හිටියම හරි පිළිවෙලට උනේ නැතුව මිනිසුන්ගේ තියෙන ආකල්පය වෙනස් වෙනවා. ඊට පස්සේ තැනකට ගිහිල්ලා වුණා කියන අපෝ මම මේ කඩේට ගියා. ගිහිල්ලා බලනකොට පාන් ගෙඩියක් ගන්න ගිහිල්ලා බලනකොට ලාම් තෙල් ගඳයි. ඉතින් ඔය කතාව මිනිස්සු අතර ගොඩක් පැතිරෙනවනේ. ඒක නිසා තමයි කියන්නේ දෙයක් කරනකොට හරි ප්‍රවෘත්තියෙන් හරි පිළිවෙලට කරන්න ඕනි කියලා. then try this one. එහෙනම් මේක බලන්න. මේවා මේක ඊයේ එකක්ද කියලා අහනවා. මේක ඊයේ එකක්ද කියලා අහනවා කඩේට බඩු කට කියපු කෙනා. is this yesterday's stuff? is this yesterday's stuff? stuff කියලා කියන්නේ ඒවද කියලා අහන්නේ. ඉතින් මෙහෙම අහන්න හේතුව තමයි කලින් ගත්ත එක මුමු තෙල් ගඳයි. දැන් එහෙම වුණාම මම කිව්වා නේද? මොකද first impression is the lasting one. is always lasting one කියලා කියනවනේ. ඒ කියන්නේ නිතරම පළවෙනි අත්දැකීමෙන්ම තමයි හැමදේම මනින්න ගන්නේ. මොය ඊයේවද කියලා අහනවා ඊට පස්සේ. සාමාන්‍යයෙන් ඊයේව හැම දෙන්න බෑනේ. පාංගිරියක් වගේ දෙයක් නැවුම් ප්‍රෙෂර් ඒවා වෙන්න එපා. ඒක නිසා තමයි අර විදිහට ඕනම කෙනෙක්ගේ හිතේ ওই වගේ මයින්ඩ් එකක් ක්‍රියේට් වෙනවා. මේ වගේ දේවල් වුණාට පස්සේ. ඉතින් අන්තිමට මුදලාලි කියනවා නෑ අද ඒවා නෑ අද ඒවා no today's no today's. එක පොඩි කාරණාවක් කියන්න ඕන වීඩියෝ එක අවසාන වෙනකොට. මට කියන්න තියෙන්නේ දැන් ඔයාලා ව්‍යාපාරයක් කරගෙන යනකොට ඔය කඩයක් දාගෙන යනවා කියලා හිතන්න. ඕකම උදාහරණයකට ගත්තොත් කෑම එක කවදාවත් සබන් ඒ වගේ කෑමට නොගන්නා ද්‍රව්‍ය මේ ස්ටොක් කරලා තියන්න එපා. ඒක බොහොම ලොකු වැරදි වැඩක්. මොකද ඒවයි සුවඳ මේවට වැදුනම සබන් සුවඳ එනවා. ඔය භූමි තෙල් ගඳ එනවා. ඔය වගේම කෑම වලට දානවා ඒ වගේ ළඟ ගබඩා කරලා තියනවා කියන ලොකු වැරද්දක්. ඉතින් අපි ප්‍රශ්නෙට යමු නේද? මට අහන්න තියෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි. භූමි තෙල් වලට ඉංග්‍රීසි වලින් කියන නම මොකද්ද? භූමි තෙල් වලට ඉංග්‍රීසි වලින් කියන නම ඒක ඔයා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. නැවතත් ওই වගේම ලස්සන සංවාදයක් එක්ක හමු වෙනකන් ඔයාට සුබ දවසක්.